අයිබෝවන් කියලා ඔයාල හැමෝම සාදරෙන් පිළිගන්නවා KP කෝඩින් channel එකට. ඉතින් ඔයාලද මේකතු වෙලා ඉන්නේ C programming video series එකේ 12 වෙනි video එකත් එක්ක. අපි මේ video එකේදී කතා කරමු shift operators කියන්නේ මොනවද කියලා C programming වලදී භාවිතා වෙන. ඉතින් shift operators ගැන කතා කරනකොට ප්‍රධානම shift operators දෙකක් ගැන අපිට කතා කරන්න පුළුවන්. ඔයාලට මතක ඇති මම කලින් video එකේදී bitwise operators ගැන කතා කරද්දී කිව්වා bitwise operators හතරක් ගැන කතා කරා ඊළඟ operators දෙක ගැන ඊළඟ වීඩියෝ එකේදී කතා කරනවා කියලා. ඉතින් අද මම හදන්නේ ඒ operators දෙක ගැන කතා කරන්න. ඉතින් මේ operators දෙක තමයි shift operators වල ප්‍රධානම operators දෙක. ඒ තමයි bitwise left shift operator එක සහ bitwise right shift operator එක කියලා කියන්නේ. ඉතින් අපි එහෙනම් මුලින්ම බලමු left shift operator එකේදී මොකද වෙන්නේ කියලා. वाले वचने तेरे वैति लेफ्ट शिफ्ट वम्मत पेट शिफ्ट वीमा तमय मेतन सिद्धवेन्े अभी बलमु मुखद वेन्े कियला अभी ये ओपरेट इकट वम्मत पेत्न लियागा ओपर इक अगय दकुणवत पेत्न ओपरेट इकट दकुणवत पेत्न लियागा अगेट अणु वम्मत पेत्ट shift v mark තමයි මෙතනදි සිද්ධ වෙන්නේ. අපි එහෙනම් උදාහරණයක් අරන් බලමු මොකද වෙන්නේ කියලා. මං ගන්නම් 13 දෙකකින් shift කරන්න ඕනේ left වමට. ඒ නිසා 13 left shift operator එකත් එක්ක දෙක මම මෙතනදි පාවිච්චි කරනවා. මුලින් bitwise operators වලදී වගේම අපි මුලින්ම මේ 13 කියන value එක, ඒ කියන්නේ operator එකට වම් අත පැත්තෙන් ලියාගත්ත operand එක අපි बाइनरी वलेट कन्वर्ट कर गोने मे विधियाट कन्वर्ट कर गाइम पासे अपी देख कि वैल्यूस देख कि वामट शिफ्ट कर गो ओने निसा मे विधियाट वैल्यूस अपी बाइनरी अगे दिन इलाका एकिन अवस्था देख कि शिफ्ट कर गवा वामत पैतट मे विधियाट अवस्था देख कि बाइनरी वैल्यूस टिक शिफ्ट करेगा पास केलिम एलियट आनावा इलाका देखा और बला पुलवांग इलाका देखा एलियट ये इलाका देख संपूर्ण इवाद बेलागीन केलवरट हिस्वेच्च इडगाटट बिंदु देखा अपि योदान ओने इर पास मे विधियट बाइनरी वैल्यू එකක් අදාළ බයිනරි වැලියු එකක් අපිට ලැබෙනවා. ඒ ලැබුණ බයිනරි වැලියු එක අපි නැවතත් ඩෙසිබල් වැලියු එකක් විදිහට කන්වර්ට් කරගන්න ඕනේ. ඒ කියන්නේ අපි ප්‍රෝග්‍රෑම් එකට 13 left shift 2 කියලා දුන්නොත් අවුට්පුට් එක විදිහට යා 52 පෙන්නනවා. ඉතින් අපි එහෙනම් දැන් right shift වලටත් ගියම් බලමු මොකද වෙන්නේ කියලා. राइट शिफ्ट वलदीत कालीन वगे मई वचन तेरेन दकुन पेत्र शिफ्ट वीमाक तमय सिद्धवेन्े मेतन दीत ओपरेट कट वांगत पेत्तेंग पिलियागन वैल्यू एक अगय ओपरेट कट दकुन पेत्तेन वैल्यू एक अणु दकुन पेत्र शिफ्ट वीमाक सिद्धवेनवा उदाहरण करंबल मम मेतन दीत दहतुन राइट शिफ्ट देख उदाहरण विधेर गणवा मेतन दी ओपरेटे कट दकुनवत पैतना वैल्यू एक शिफ्ट कर गण अवश्य वैल्यू एक अभी बाइनरी आगे अब बट कन्वर्ट कर गण ओणे मुलिम इट पसे मेतन दी शिफ्ट ओने की मेतन दी मम दीला देख कि शिफ्ट ओने की शिफ्ट ओने दकुनवत पैतरे मुखदापि भावता राइट शिफ्ट ओपरेटे कीसा मेतन दी वालट बलागण पुलवांग अवस्था देख कि बाइनरी वैल्यू विकट अदाल इलाका शिफ्ट वेनवा दकुनुत पेट मुखद मेतन राइट शिफ्ट अवस्था देख देखे इलाक मत भाविता निशा मेतन दी कालीन वगेम तमाय अपि अदाल इडकडेन एलियट संपूर्ण एलियट शिफ्ट लातीनवा इलाका देख ए इलाका देख संपूर्ण इवत्कर गणवा मुलिम इट पसे अपे अदाल इडकाडे हिस्वेच्च अवस्था देखट अपि बिंदु देखा दागण्णवा इट पस वालट मे विधिट संपूर्ण बाइनरी आगे बलागण पुलवा ए बाइनरी आगे अपि अंतिमटम डिजिबल आगे बट
පරිවර්තනය කරගන්න ඕනේ. ඉතින් අපි ප්‍රෝග්‍රෑම් එකේ මේ විදිහට 13 right shift 2යි කියලා දුන්නොත් අවුට්පුට් එක 3යි කියලා පෙන්වන්න ඕනේ. මේ විදිහට මොවලට 13 වෙනුවට වෙනත් ඉලක්කමකුත් 2 වෙනුවට ඕනෑම වෙනත් ඉලක්කමකුත් පාවිච්චි කරන්න පුළුවන්. එතනදී සිද්ධ වෙන්නේ මෙතන එකකින් shift වෙනවා නම් අවස්ථා එකක් විතරයි මේ values shift කරන්නේ. පහකින් shift වෙනවා පහක් shift කරනවා. ඒ විදිහට මෙතනත් අපිට 13 වෙනුවට ඕනෑම ඉලක්කමක් පාවිච්චි කරන්න පුළුවන්. අපි එහෙනම් දැන් මේක හරියටම තේරුම් ගමු. C programming වලදී මොකද වෙන්නේ කියලා code blocks එක කතා කරලා. මම ඔයාලට මෙතන මම printf function එක ගන්නවා. මෙතන operators එක වැඩ කරන නිසා percentage d දා ගන්නවා. new line එකකුත් දෙනවා. දීලා මම ඔයාලට මුලින්ම left shift आगे गन्नांक अमांग अपी कता अगर बोदा हरने मगामू दहातुन left shift देकाई कियला उत्तरे नोने अपी कता कला पानस देक कियला विवालं पानस देक कियला उत्तरे नवाद कियला और अड़ मेतने बला गन्न पुलुवां आउट्पोर्ट का एविद्धिये नवा पानस देकाई कियला में विदिहेट मापी right shift कात गामू अपी कता अगर बोदा हरने तीबे एक ना මම මෙතන වෙනස් කරගන්නේ right shift කියලා විතරයි. එතනදී උත්තරේ එන්නුනේ 3යි කියලා අපි බලමු උත්තරේ එනවද කියලා. ඔව්, ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතනදී උත්තරේ ඇවිත් තියෙනවා 3යි කියලා. ඒ වගේම ඔයාලට මෙතන වෙනස් කරගෙන බලන්න පුළුවන්. අපි shift කරගන්නේ කීයකින්ද කියන එක වෙනස් කරගන්න පුළුවන්. මම මෙතන 13 5කින් shift කරන්න දෙන්නම්. 1 අත පැත්තට ඒ වගේම 13 දකුණු අත පැත්තට shift කරන්නේ එක අවස්ථාවකින් කියන එක දෙන්නම්. මම මෙතන 13 කියන එකත් වෙනස් කරගන්නම් 10යි කියලා. එතකොට අපි බලමු කොහොමද උත්තර වෙනස් වෙලා එන්නේ කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් 13 5කින් දකුණු අත වම් අත පැත්තට shift කරොත් 416 කියලා උත්තරේ එනවා. ඔයාලා හදලා බලන්න. අපි මං කරපු මං ඔයාලට කියලා දුන්න විදිහට මේ උත්තරේ හරියටම එන්න ඕන කියලා. ඒ වගේම 10 දකුණු අත පැත්තට එකක් shift කරොත් 5යි කියලා උත්තරේ එන්නේ. ඒකත් ඔයාලා බලන්න ඒ උත්තරේ මේ විදිහට කියලා දුන්න විදිහෙන් එනවද කියලා. ඉතින් මේ විදිහටම ඔයාලා තවත් උදාහරණ try කරලා බලන්න shift කරන්න ඕන අගය වෙනස් කරගන්න shift විය යුතු අගය වෙනස් කරගන්න මේ විදිහට try කරලා බලන්න. ඉතින් තවදුරටත් KP coding channel එකත් එක්ක එකතු වෙලා අපිත් එක්ක මේ දැනුම බෙදා හදා ගන්න බලාපොරොත්තු වෙන ඔයාලා තවම KP coding channel එක subscribe කරලා නැත්තම් subscribe කරලා අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ඉතින් ඔයාලා හැමෝටම සුබ දවසක්.